දුවල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න හදන්නේ දවල් බැදුමක් හදා ගන්නා ක්‍රමය. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් බලමු. මෙතන දඹල ග්‍රෑම් 250ක් තියෙනවා. ලපටි දඹල වෙන්න ඕනේ. මේ නූල් ඇරලා හොදලා සුද්ධ කරලා කපාගත්ත දඹල. දඹල ටික හීනියටම ලියා ගන්න ලියනකොට හාල්මස්සු ග්‍රෑම් 100ක් හොදලා සුද්ධ කරලා දිකට කපාගෙන මේ තියෙන්නේ. අවශ්‍ය පදමට ලුණු, හට ලුණු ගෙඩියක ලුණු, අවු මිරිස් කරපොංච තක්කාලි මේකේ තියෙන්නේ. මිරිස් කරල් 3ක මිරිස් කෑලි මේ තියෙන්නේ. ගම් මිරිස් කුඩු මේ බෙදුමට දාන්න කෑලි මිරිස් කුඩු මේසෙ හැඳි 2මාර. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. දඹල බෙදුම හදන්න මුලින්ම හාල් මැස්සු බදින්න පොල් තෙල් එකතු කරගත්තා හට්ටියට. කරපොංච අවු මිරිස් එකතු කරගත්තා. දැන් දඹල ටික එකතු කරගන්නවා. මෙහෙම කවලම් කරගන්න ඕනේ. තෙල් අඩුවෙන්ම තමයි මේ දැම්මේ. ඕගොල්ලෝ කරනකොට තෙල් මදි කියලා හිතනවා නම් තෙල් ටිකක් එකතු කරගන්න වැඩි. කුඩු එකතු කරගත්තා. ඊළඟට ගම් මිරිස් කුඩු එකතු කරගන්නවා. කෑලි මිරිස් කුඩු, විනාඩි 3-4ක් විතර මේ දඹල ටික බැදුණාන් පස්සේ තක්කාලි දාගන්න. දැන් තක්කාලි දාන්න. තක්කාලි එක එකතු කරලා විනාඩි 5කට විතර පස්සේ මේ දඹල එක බා ගන්න. අපි දඹල බෙදුම හදාගත්තා. ඔයගොල්ලොත් මේ විදිහට හදාලා බලන්න. මේ වගේ තවත් රසබර කෑම වේලකින් දුවල පුතාලා මා සමග හමු වෙමු. දුවල පුතාලට බුදු සරණයි දෙවි පිහිට. ඊගොල්ලෝම මා සමග රැඳී සිටින්න.